වර්ණීස් කිචන් YouTube channel එකට ගොඩක් කාලෙකින් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයගොල්ලන්ට ගොඩක් පහසුවෙන් ගොඩක් අඩු වේදමකින් ගොඩක් රසට හදාගන්න පුළුවන් රසවත් කෑමක් තමයි අරගෙන ආවිත් තියෙන්නේ. අද මම හදන්න යන්නේ marshmallows. ඉතින් අමුද්‍රව්‍ය දෙකක් විතරක් පාවිච්චි කරලා ගොඩක් නිවැරදිව වරදින්නෙම නැතුව marshmallows හදාගන්න විදිහ අද මම ඔයගොල්ලන්ට කියලා දෙනවා. වීඩියෝ එකට යන්න කලින් මාව subscribe කරලා නැති යාළුවන්ට මාව subscribe කරලාම වීඩියෝ එක බලන්න පටන් ගන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම මේ ළඟින්ම තියෙන පුංචි bell icon එකත් click කරන්න කියලා මතක් කරනවා. ඉතින් අපි බලමු අමුද්‍රව්‍ය දෙකක් විතරක් පාවිච්චි කරලා marshmallows හදන්නේ කොහොමද කියලා. marshmallow එක හදාගන්න යන්න කලින් මම ඒක set කරගන්න භාජනය ලෑස්ති කරගන්නවා. මුලින්ම මේ විදිහට තෙල් ටිකක් spray කරලා ඒක මේ භාජනයේ හැමතැනම ගා ගන්නවා. අද මේ වගේ භාජනයක් ඕනේ කේක් තැටියක් ඒ වගේ දෙයක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මම මේ භාජනයට corn flour ටිකක් මේ විදිහට ඉහනවා. ඉතින් corn flour නැති කෙනෙක්ට සීනි ටිකක් කුඩු කරලා එකතු කර ගන්න පුළුවන්. එහෙම නැත්නම් හාල් පිටි ටිකක් හොඳින් බැදලා ඒක එකතු කර ගන්නත් පුළුවන්. දැන් මේ භාජනයේ පැත්තකින් තියලා අපි marshmallow හදන්න පටන් ගමු. අපිට marshmallows හදන්න මුලින්ම අවශ්‍ය වෙන gelatin මම මෙතන gelatin ග්‍රෑම් 30ක් අරගෙන තියෙනවා. මම මුලින්ම මේ ටික මේ වගේ භාජනයකට දාගන්නවා. ඊළඟට මම මේ ජෙලටින් ටිකට හොඳින් නටන උණු වතුර මිලිලීටර් 125ක් එකතු කරලා මේ විදිහට හොඳින් දිය කර ගන්නවා. ජෙලටින් ටික මේ විදිහට පුංචි පුංචි කැට ඉතිරි නොවෙන්න හොඳින් වතුර වෙන දිය වෙන්න ඕනේ. දැන් මම දිය කරගත්ත ජෙලටින් ටික මේ විදිහට පැත්තකින් තියනවා. ඊළඟට මම මෙතන සීනි ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා. සීනි ටික මේ විදිහට මම වෙනත් භාජනයකට දා ගන්නවා. දැන් මම කරන්නේ මේ සීනි එකට වතුර මිලිලීටර් 125ක් එකතු කරනවා. එකතු කරලා මේ විදිහට සීනි ටික හොඳින් දිය කර ගන්නවා. ඊළඟට සීනි මිශ්‍රණය මේ විදිහට ලිපේ තියාගෙන මධ්‍යම ප්‍රමාණය ගින්දරේ සීනි එක හොඳින් දිය කර ගන්න ඕනේ. දැන් අපි මේ සීනි මිශ්‍රණය හොඳින් නූල් ඇදෙන පදම දක්වා දිය කර ගන්න ඕනේ. මෙතන ලිපේ ගින්දර වැඩි කරලා සීනි කැරමල් කර ගන්න එපා. මේ වගේ පාට පවතින දිය කර ගන්න. සීනි ටික මේ විදිහට හැන්දකට අරන් වක් කරද්දී අර පේනට අවසානට වැටෙන බිඳුව හිමින් ඇදිලා නූලක් වගේ පල්ලෙහාට ඇදෙනවා. ඉතින් මෙන්න මේක තමයි නූල් ඇදෙන පදම කියන්නේ. එමෙන්න වතුර එකක් අරගෙන සීනි එකෙන් චුට්ටක් මේ විදිහට දාලා එකතු කරලා බලන්න සීනි ටික විසිරෙන්නේ නැතුව මේ විදිහට බෝලයක් හදා ගන්න පුළුවන් නම් සීනි එක නියම පදමට ඇවිත් තියෙන්නේ. සීනි ටික මේ විදිහට නියම පදමට ආවට පස්සේ දිය කරගත්ත ජෙලටින් ටික සීනි එකට මේ විදිහට එකතු කර ගන්න ඕනේ. ජෙලටින් ටික මේ වෙද්දී ඝන වෙලා වගේ තිබුණොත් ආයෙත් හැන්දෙන් හොඳින් මිශ්‍ර කරලා දියර වෙන්න හදාගෙන තමයි සීනි එකට එකතු කරන්න ඕනේ. ඊළඟට සීනි සහ ජෙලටින් ටික මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්න ඕනේ. සීනි සහ ජෙලටින් මිශ්‍රණය මේ විදිහට ලිපේ තියාගෙන විනාඩියක් දෙකක් වගේ ඔයාගෙන ඊළඟට මම මේක ලිපෙන් ඉවත් කර ගන්නවා. දැන් මම මේ සීනි මිශ්‍රණය heat proof භාජනයකට ඒ කියන්නේ උණුසුමට ඔරොත්තු දෙන භාජනයකට දා ගන්නවා. ඊළඟට මේක අපි high speed එකේ මේ විදිහට හොඳින් බීට් කර ගන්න ඕනේ. ඉතින් මෙතන චුට්ටක් පරිස්සම් වෙන්න මේකෙන් බිඳුවක් දෙකක් මොන්ට වෙසෙකුණා චුට්ටක් පිච්චෙන ගතියට තියෙනවා. ඒ නිසා චුට්ටක් පරිස්සමෙන් මේ විදිහට බීට් කර ගන්න. මෙතෙන්දී අපි බීට් කරන පදම ගැන හොඳින් සැලකිලිමත් වෙන්න ඕනේ. මේක ඕවර් බීට් වුණොත් අපිට භාජනය අතුර ගන්න බැරි තරම් ඝන වෙනවා. ඒ වගේම තමයි අදාළ මට්ටමට අඩුවෙන් බීට් වුණොත් මේක ගොඩක් ඇලෙන ගතියට එනවා. ඒ නිසා අදාළ පදම එනකන් හොඳින් බීට් කර ගන්න ඕනේ. ඉතින් marshmallows මිශ්‍රණය මෙන්න මේ විදිහට රිබන් එකක් වගේ වැක්කෙන මට්ටම දක්වා තමයි අපි බීට් කර ගන්න ඕනේ. මෙතනින් එහාට බීට් කරන්න යන්න එපා. එතකොට මේක තවත් ගොඩාක් ඝන වෙනවා. ඊළඟට මම මේ මිශ්‍රණය මේ විදිහට සෙට් කරගන්න භාජනයට මාරු කර ගන්නවා. ඉතින් ඔයගොල්ලෝ marshmallows එකට කලර් එකක් එකතු කරනවා නම් ඒක බීට් කරන වෙලාවෙදී එකතු කර ගන්න පුළුවන්. එහෙම නැත්නම් කොටසක් මේ විදිහට දාලා ඉතින් කොටසට කලර් එකක් එකතු කරලා මික්ස් කර ගන්නත් පුළුවන්. මම මේකේ පාට කීපයක් ඩිසයින් කීපයක් අවශ්‍ය නිසා මේ විදිහට කහ පාට කලර් ටිකක් ඇඩ් කරා. ඒ වගේම ඉතිරි එකට රෝස පාට ටිකක් දාලා මේ විදිහට චුට්ටක් බීට් කරනවා. ගොඩක් බීට් කරන්න නැහැ. පොඩ්ඩක් බීට් කරලා එකතු කර ගන්නවා කලින් marshmallow එක උඩින්. ඊළඟට මම කරන්නේ මේ marshmallows ටික පැය දෙකක් තුනක් විතර ෆ්‍රිජ් එකේ දාලා තියෙනවා. එතෙන් ෆ්‍රිජ් එක නැති කෙනෙක්ට මේක එළිය තියලා උනා සෙට් කරගන්න පුළුවන්. නිකනුත් සෙට් වෙනවා. ඉතින් මම මේක පැය දෙකක් තුනක් වගේ ෆ්‍රිජ් එකේ තිබ්බා. ෆ්‍රිජ් එකකින් එළියට ගත්ත marshmallows ටිකට මම මේ විදිහට ආයෙත් corn flour ටිකක් ඉහ ගන්නවා. ඉතින් corn flour නැති කෙනෙක්ට මම මුලින්ම මතක් කරා හාල් පිටි උනත් පාවිච්චි කරන්න පුළුවන්. අපි මේ කපා ගන්න පිහියට වර්ක්ටොප් එක උඩට මේ හැමතැනටම corn flour ඉහෙන්නේ මේක කපද්දී ඇලෙන එක වළක්ව ගන්න. දැන් අපිට පුළුවන් marshmallows ටික මේ විදිහට අවශ්‍ය ප්‍රමාණය කෑලි වලට කපා ගන්න. ඉතින් ඔයගොල්ලෝ මේ marshmallows පොඩි කෙනෙක්ගේ බර්ත්ඩේ පාටි එකකට එහෙම නැත්නම් හදාගෙන තියාගෙන පොඩියට අවශ්‍ය වෙලාවට කන්න දෙන්න මේ ඕනම දෙයකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ලොකු වේදමාවක් යන්නෙත් නෑ. ඒ වගේම ගෙදර හදාගන්න නිසා වාසවිස නැහැ. ඒ නිසා ගෙදරම හදලා පොඩි කෙනෙක්ට දෙන එක මේ දවස්වල ගොඩාක් හොඳයි.
අපි මේ ගත ප්‍රමාණ වලින් මාෂ්මෙලෝස් ලොකු කෑලි 15ක් වගේ කපා ගන්න පුළුවන්. ඊළඟට මේ මාෂ්මෙලෝස් වල වැඩිපුර තියෙන කොන්ෆ්‍රා ටික ඉවත් කරලා හොලන්න වදින භාජනයකට දාලා ෆ්‍රිජ් එකේ අහුරලා තිබුණොත් ඔයගලන්ට සතියක් දෙකක් තුනක් වගේ තියාගන්න පුළුවනේ. ඉතින් ඔයාලට පේන්නේ නැත්නම් අපි මාෂ්මෙලෝස් ටික ගොඩක් ලස්සනට ගොඩක් සොෆ්ට් එකට තියෙනවා කියලා. ඒ වගේම අපි පාවිච්චි කරේ අමුද්‍රව්‍ය දෙකයි. ඒ කියන්නේ ගොඩක් අඩු වේදමකින් ඔයගලන්ට මේක ගෙදරදීම හදාගන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යෙන් මේ රෙසිපි එක try කරලා බලන්න. ඔයගලගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම අමතක නොකර මාව subscribe කරන්න. අපි මේ වගේ අලුත් වැදගත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.